ඇඳගෙන පෙර සැඳෑවක උයන් තෙර ඉඳ ආදරෙන් ගැයූ කුළුඳුල් ප්‍රේම ගීතය විරහ ගීයක් නොවේවා. වෙඩින් එක නම් ලස්සනට තිබුණා නේද මැංගොරීනා? ඔව් ඇපලන්ට්. ඒත් මට කියන්න දෙයක් තියෙනවා. මොකද්ද මැංගොරීනා? අපිට මේ ගෙදර තනියක ඉන්න බැරිද? අපි ඔතින් තනියම ඉන්නවා වගේ තමයිනේ මැග්ගොරීනා. අපේ අම්මගෙන් අපිට කිසිම කරදරයක් නෑනේ. අද නම් වැඩට යන්න හිතකුත් නෑ මට. ඔයාව දාලා මැග්ගොරීනා. අනේ මේ ඇපලන්ට් යන්න යන්න. මම අර ඊයේ රෑ ඔයාට කියපු දේ ගැනත් පොඩ්ඩක් හිතන්න හරිද ඇපලන්ට්? නාකි ගෑණි තාම නිදිද? එනවා ගේ අතු ගාලා දනවා. මොකද්ද අපේ පවුලට මේ වුනේ දෙවියනේ? අපි මොන වැරැද්දක් කරාටද? කිසිම වැඩකට නා. ඔහේ ඉන්නවා ගෙදරට වෙලා. මෙහෙ එනවා. ගමන් කරන අතින් බලන් ඉන්නේ. ඉක්මනට මේ ටික සෝදලා දානවා. මැංගොරීනා මං ආවා. ඇයි මහන්සියෙන් වගේ ඔයා? අද ගෙදර වැඩ ඔක්කොම තනියම කරපු නිසා මහන්සි ඇපලන්ට්. ඇයි අම්මේ? මේ මොකද වුනේ? නෑ පුතේ. මගේ ඇඟට ටිකක් හරි නැහැ. මං මගේ අම්මව කවදාවත් මෙහෙම දැකලා නැහැ. මට අමුතු සැකයක් දැනෙනවා අද. ඇයි ඒ?